Welcome to Groovy Official YouTube channel. අපිව subscribe කරපු නැති අය ඉන්නව නම් ඉක්මනට subscribe කරලා අද වීඩියෝ එකත් එක්කත් එකතු වෙන්න. එහෙනම් හදමු නට් හැම්පර් එකක්. නට්ස් වර්ග තුනක් තමයි මම අද ට්‍රේ එකට දාන්නේ. මේ ට්‍රේ එක මම ලී මඩුවකට කියලා මට ඕන ඩයිමෙන්ෂන්ස් වලට හදව ගත්තා. ඉතින් ඔයාගේ පැත්තෙත් අනිවාර්යයෙන්ම ලී මඩුවක් නැති වෙන්නේ නැහැ. ඉතින් කතා කරලා බලලා ඔයාලා කැමති විදියකට ඒකේ සයිස් එක ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මොකද ගොඩක් අයට මේ ට්‍රේ එක ගන්නෙ කොහෙන්ද කියන ප්‍රශ්නේ තියෙනවා. සුපර් මාකට්ස් වලත් ගන්න තියෙනවා අද වෙද්දි. එහෙම නැත්තම් ඔයාට මම කිව්ව විදියට හදව ගන්න පුළුවන්. මම මේකට අද එකතු කරන්නේ පිස්ටාචියෝ, ඒ වගේම නෝමල් අපේ කැෂු එක, ඒ වගේම ඩෙවිල් කැෂු එක මම එකතු කරගන්නවා. ඔයාලත් අලුතින් බිස්නස් එකක් කරන්න ඉන්න කෙනෙක් නම් මේ වගේ එකක් try කරලා බලන්න. අද වෙනකොට ගොඩාක් ලොකු ඉල්ලුමක් මේ වගේ නට් හැම්පර්ස් වලට තියෙනවා. අපි මේ විදිහට නට්ස් ටික දාලා ඊට පස්සේ මේක ක්ලිං රැප් එකකින් තමයි ඔතාගන්නේ. ඊට පස්සේ ලස්සන කරගන්න මම මේකට බෝ එකකුත් ඇඩ් කරනවා. මේ විදිහට තමයි ෆයිනල් ලුක් එක තිබුණේ. ඉතින් ඔයත් නෑ බෑ කියලා ඉන්නේ නැතුව තියෙන දේවල් වලින් මේ වගේ දෙයක් try කරලා බලන්න. බයි..